Hi friends, අපේ DBMS questions video series එකේ 22 වෙනි වීඩියෝ එක අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී අපිට කතා කරන්න තියෙන්නේ join keyword එක පාවිච්චි කරලා I can join queries ලියාගෙන tables කීපයක් එකට එකතු කරගෙන කොහොමද data search කරගන්නේ කියලා මේ join වෙච්ච tables වලින්. I think අද අපිට හම්බෙලා තියෙන question set 22 එක. ඉතින් අපි බලමු අපිට questions හතරක් තියෙනවා මොන විදිහේ queries ද මේ questions හතරදී අපිට ලියා ගන්න වෙන්නේ කියලා. ඉතින් පළවෙනි question එක තමයි find the data details of the student who participated in the Sinhala subject in the examination held on 15th 3rd of 2020. Second question එක ඇවිල්ලා සඳුන් විජේරත්න find out the marks of the examination in which the student appeared on 15th 3rd 2020. The date of the examination, the term, the number of admissions, the name and the name of the subject. Third one nigga, find the name, subject, marks, term of the examination, date of the examination of the student who obtained between 40 and 70 marks in the subject of mathematics held on 10th 7th of 2020. Last question nigga, who is the highest scoring student in the first term out of all the subjects? ඉතින් මෙන්න මේ විදිහේ questions හතරක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු අපේ Hades SQL කියන software එක පාවිච්චි කරගෙන මේවට අවශ්‍ය queries ටික ලියාගන්නේ කොහොමද කියලා. හරි, ඉතින් මම මෙන්න මේ විදිහට අපේ Hades SQL කියන software එක open කරගෙන දිනනවා. ඒකේ exam mark DB එක select කරගෙන මේ විදිහට query එක execute කරන tab එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු අපේ query එක ලියාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට පළවෙනි query එකේදී ස්ටුඩන්ට් කෙනෙක්ගේ details හොයාගන්න තියෙනවා. ඉතින් ඒ වගේම සිංහල language එක 2023 වෙනිදා තිබිච්ච exam එකේ සිංහල subject එකට හිටපු ස්ටුඩන්ට්ස් ලාගේ details තමයි මේ විදිහට හොයාගන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට query එක ලියා ගන්නවා. ඉතින් හරි, මම මේ විදිහට query එක ලියාගෙන ඉවරයි. ඉතින් මෙතන exam date එක විදිහට අපිට දීලා තියෙන 2020 3/15 කියන date එක. ඒ වගේම subject එක සිංහල. ඉතින් අපේ සිංහල කියලා නෙමෙයි අත්‍තරම subject table එකේ තියෙන්නේ. මේ විදිහට subject table එක බලුවොත් එimhe මෙන්න මේ විදිහට සිංහල language and literature කියන subject එක තමයි තියෙන්නේ. ඉතින් මම ඒකත් මේ විදිහට අපේ query එකට add කරගන්නවා. ඉතින් අපිට බලන්න පුළුවන් මේක execute කරලා අපේ පළවෙනි question එකේ answer එක හරියට එනවද කියලා. ඉතින් මම මුලින්ම මෙතනදී අපිට අවශ්‍ය වෙන ස්ටුඩන්ට්ගේ details ටික select කරගන්නවා ස්ටුඩන්ට් table එකකින්. ඒ වගේම join කරගන්නවා ස්ටුඩන්ට් exam mark record කියන table එක, exam term කියන table එක, ඒ වගේම subject කියන table එක. ඉතින් මොකද අපිට exam එකේ data details ඕන වෙනවා. ඒ වගේ ඒක නිසා එතකොට අපිට ඕන වෙනවා exam term කියන table එක, ඒ වගේම subject කියන table එක ඕන වෙනවා. අපිට අවශ්‍ය subject එක
සිංහල වෙන හින්දා ඒ වගේම පාටිසිපේට් කරලා තියෙන ස්ටුඩන්ට්ස්ලා කවුද කියලා හොයාගන්න මෙන්න මේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එක ඕනේ. ස්ටුඩන්ට්ගේ ඩේටා අරගන්න ඕන හින්දා ස්ටුඩන්ට් ටේබල් එක ඕනේ. ඉතින් මම මේ විදිහට කෝඩ් එක ලියාගෙන තියෙනවා. ඉතින් අපි එක්සිකියුට් කරලා බලමු. මෙන්න මේ විදිහේ රිසල්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්. 2023 3.15 වෙනි දවසේ තිබිච්ච එක්සෑම් එකේ සිංහල කියන සබ්ජෙක්ට් එකට පාටිසිපේට් කරපු කට්ටිය තමයි මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරි අපිට දැන් දෙවෙනි ක්වෙස්චන් එක බලන්න පුළුවන්. දෙවෙනි ක්වෙස්චන් එකේදී අපිට මොකක්ද කරන්න තියෙන්නේ කියලා. ඉතින් දෙවෙනි ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙනවා සඳුන් විජේරත්නයන් find out the marks of the examination in which student appeared on 2023 3.15 the date of the examination, the term, the number of admissions, the name and the name of the subject. ඉතින් මේ සඳුන් විජේරත්න කියන කෙනාගේ විස්තර ටිකක් තමයි හොයාගන්න තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒකට අවශ්‍ය කෝඩ් එකක් ලියාගන්න කියලා. ඉතින් මේ කෝඩ් එක ටිකක් දිගයි වීඩියෝ වැඩිය. අපි බලමු එමෙට මේ කෝඩ් එකම එඩිට් කරලත් අපිට ඒක කරගන්න පුළුවන්. ඉතින් මම මේ කෝඩ් එකම අවශ්‍ය විදිහට එඩිට් කරගන්නවා. ඉතින් අපිට ස්ටුඩන්ට්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එකක් ඕනේ. ඉතින් මම මේ විදිහට ඉන්ඩෙක්ස් නම්බර් එක first name last name gender contact number අරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට ඕනේ class name එක subject name එක term name එක exam date එක ඒ වගේම marks කීයද කියලා. ඉතින් මම මේ විදිහට පල්ලෙහා ඔයගෙන් පටන් ගන්නවා. So heartless, and you don't care, and I don't even know what I've been fighting for. You got me hoping, and you don't care, and I don't even know what I've been fighting for. Every time I fall in the deep, and I can't fight it, I can't fight it. You wreck my mind, I'm losing my sleep. And you know that it's all that I need, so don't leave me alone. La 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 la, don't leave me alone. La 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 la, don't leave me alone. I know it's reckless, but I don't care. You're dangerously close and I keep going on. You keep me fading, and I don't care. 'Cause I want everything that I've been running from. Every time I fall in the deep, and I can't fight it, I can't fight it. You wreck my mind, I'm losing my sleep. And you know that it's all that I need, so don't leave me alone. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ඒ කෝඩ් එකක් ලියාගෙන ඉවරයි. ඉතින් මෙතන අපිට name එක add කරගන්න තියෙනවා. first name එක සඳුන්, last name එක විජේරත්න. ඉතින් මේ විදිහට මම කෝඩ් එක ලියාගෙන තියෙනවා. මෙතන tables පහක් join වෙලා තියෙනවා. ඉතින් මුලින්ම අපි student ගේ details ටික ඊට පස්සේ class name එක exam date එක ඒ වගේම marks ඔක්කොම ටික අපි exam mark record කියන table එකෙන් තමයි අරගන්නේ. ඉතින් student exam mark record කියන table එකෙන් ඒක අරගත්තට පස්සේ ඊට පස්සේ අපි student table එක join කරගන්නවා මේ table එකට. මොකද අපිට student ගේ details ටිකක් ඕනේ. ඊට පස්සේ class කියන table එක join කරගන්නවා. ඒක join වෙන student table එකත් එක්ක. එතකොට තමයි අපිට ඒ student අදාළ class එක මොකක්ද කියලා හොයාගන්න පුළුවන් වෙන්නේ.
ඊට පස්සේ එක්සෑම් ටර්ම් කියන ටේබල් එක ජොයින් කරගන්නවා. ඒ ටේබල් එකේ තමයි අපිට එක්සෑම් එකේ අදාළ ඩීටේල්ස් ඩේට් එක ෆස්ට් ටර්ම් සෙකන්ඩ් ටර්ම් මේ වගේ විස්තර ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ සබ්ජෙක්ට් ටේබල් එක තෝරගෙන ජොයින් කරගන්නවා. ඉතින් මේ ටේබල් එකේ තමයි මේ ස්ටුඩන්ට් පාර්ටිසිපේට් කරපු සබ්ජෙක්ට්ස් ටික මොනවද කියලා හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ කෝඩ් එක එක්සිකියුට් කරගන්නවා. ස්ටුඩන්ට් ක්ලාස් ID කියලා එකක් නැහැ කියලා කියනවා. ඉතින් ඒකේ තියෙන්නේ class underscore class ID කියලා. මම ආයෙ එක්සිකියුට් කරගන්නවා. ඉතින් මාකරේ එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන last name වෙන්න ඕනේ. first name එක සමග last name එක විදියට අපි එයාට එක්සිකියුට් කරගමු. ඉතින් මේ විදියට අපි ඊට පස්සේ අපේ අවශ්‍ය රිසල්ට් එක බලා ගන්න පුළුවන්. සමහර විදියට අපිට කියන කෙනා මෙන්න මේ එක්සෑම් ඩේට් එකේදී පාර්ටිසිපේට් කරලා තියෙන සබ්ජෙක්ට්ස් තුනක් තියෙනවා. ඒ වගේම තියෙනවා. ඒ වගේම ස්ටුඩන්ට්ගේ අනිත් විස්තරත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් යමු අපේ ඊළඟ ක්වෙස්චන් එකට. ඊළඟ ක්වෙස්චන් එක තමයි find the name, subject, marks, term of the examination, date of the examination of the students who obtained between 40 and 70 marks in the subject of mathematics. 7යි 20යි 10යි. Trace you left me where no one can find me. There's no sign of life out here, I scream. ඉතින් අපිට ඒකටත් මෙන්න මේ query එකම පොඩ්ඩක් වෙනස් කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මොන දේවල් ටිකද වෙනස් කරගන්න කියලා. ඉතින් අපිට මේකෙදි මෙන්න මේ index නම් එක ඕන වෙන්නේ නැහැ. මම ඒක අයින් කරගන්නවා. first name last name ඕනේ. ඊට පස්සේ gender එක අවශ්‍ය වෙන්නේ නැහැ. contact number එක අවශ්‍ය වෙන්නේ නැහැ. class name එක ඕනෙත් නැහැ. ඊට පස්සේ අපිට ඕන වෙනවා term name එක. ඊට පස්සේ exam date එක. මෙතන class name, term name, exam date. ඊට පස්සේ අපිට ඕන වෙනවා subject name එක. ඊට පස්සේ අපේ marks ටික තමයි ඕන වෙන්නේ. ඉතින් මම මෙතනට subject name එක add කරගන්නවා. subject dot subject name. හරි මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මම තව කමා එකක් add කරගන්නවා. ඊට පස්සේ මේක ගන්නේ student exam mark record කියන table එකකින්මයි. ඊට පස්සේ අපි join කරගන්න ඕනේ student table එක. ඒක තියෙනවා. ඊට පස්සේ අපි join කරගන්න ඕනේ exam term කියන table එකයි subject කියන table එකයි. ඉතින් මෙතනදී class එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම class කියන table එකේ join කරගත්තා. row එක අයින් කරගත්තා. ඊට පස්සේ අපි check කරලා බලන්න ඕනේ exam date එක. exam date එක 7/10. ඊට පස්සේ subject name එක mathematics විදියට තමයි හොයාගන්න ඕනේ. ඒ වගේම අපිට check කරලා බලන්න වෙනවා marks කීයද කියලා. ඉතින් මම මෙන්න මේ කොටස අයින් කරගෙන අපිට අවශ්‍ය ටික add කරගන්නවා. මෙතනට add වෙන්න ඕනේ අපේ subject එක මොකක්ද කියලා. ඉතින් subject එක subject dot subject name එක mathematics වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට mathematics කියලා මම add කරගත්තා. ඒ වගේම student exam mark record table එකේ mark එක මෙන්න මේක 40ත් 70ත් අතර වෙන්න ඕනේ. between හරි අපි මේ කෝඩ් එක ලියාගෙන ඉවරයි. අපිට පුළුවන් දැන් මේකත් එක්සිකියුට් කරලා බලන්න. ඉතින් මේ කෝඩ් එකේදී කලින් කෝඩ් එකම තමයි අපිට සිලෙක්ට් කරගන්න ඕන data ටික සිලෙක්ට් කරලා තියෙනවා. පළවෙනි name එකයි last name එකයි student table එකෙන් අරගන්නවා. exam term කියන table එකෙන් term name එකයි exam date එකයි අරගෙන තියෙනවා. ඒ වගේම subject table එකෙන් subject name එක අරගෙන තියෙනවා. student exam mark record කියන table එකෙන් marks ටික අරගන්නවා කීයද කියලා අපි ඊට පස්සේ form එක
ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකකින් ඊට පස්සේ ස්ටුඩන්ට් ටේබල් එක එක්සෑම් ටයිම් ටේබල් එක සබ්ජෙක්ට් කියන ටේබල්ස් ටික ජොයින් කරගන්නවා. ඒ ටේබල්ස් තුනම කනෙක්ට් වෙන්නේ අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකත් එක්ක. ඊට පස්සේ අපි ඔයාගෙන් චෙක් කරලා බලමු එක්සෑම් ඩේට් එක, එක්සෑම් ටර්ම් ටේබල් එකේ තියෙන එක්සෑම් ඩේට් එක, ඒ වගේම සබ්ජෙක්ට් ටේබල් එකේ තියෙන සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් කියලා, ඒ වගේම එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ මාක්ස් අපේ දීලා තියෙන 40 and 70 අතර තියෙනවද කියලා බලනවා. ඉතින් දැන් මම මේක එක්සිකියුට් කරගෙන බලනවා. ඉතින් මේකෙත් unknown colon 40 in where close කියලා එර එකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේක සිංගල් කෝට්ස් වලට තමයි එන්න ඕනේ 40 කියලා මම කරදී රෙඩ් කරගෙන ඉතින් අපි ආයෙ රන් කරලා බලමු. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට නිවැරදිව අපේ අවුට්පුට් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. 40 70වත් අතර ලකුණු ගත්ත මැත්ස් වලට ලකුණු ගත්ත කට්ටියගේ විස්තර ඇවිල්ලා තියෙනවා මෙන්න මේ දවස් එක්සෑම් එක තිබිච්ච. ඉතින් අපිට දැන් පුළුවන් ඊළඟ පෙෂන් එකට යන්න. අපේ අන්තිම පෙෂන් එක who is the highest scoring student in the first term out of all the subjects. ඉතින් මේ සබ්ජෙක්ට්ස් ඔක්කොගෙම වැඩියෙන්ම ලකුණු ගත්ත කෙනා කවුද කියලා තමයි හොයාගන්න තියෙන්නේ. ඉතින් මේක හොයාගන්නත් ලේසි. අපි මේ කූරේකම අවශ්‍ය විදිහට වෙනස් කරලා බලමු කොහොමද මේක හොයාගන්නේ කියලා. ඉතින් මේකට ෆස්ට් නේම් ලාස්ට් නේම් ඕනේ. ඊට පස්සේ ජෙන්ඩර් එක ඕනේ, කන්ටැක්ට් නම්බර් එක ඕනේ. අනිත් විස්තර ටික නම් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම ඒ හින්දා මේ ටික අයින් කරගත්තා. ඊට පස්සේ මෙතනින් මම කොපි කරගෙන ඇඩ් කරගන්නවා. ලාස්ට් නේම් එක වෙනකොට ජෙන්ඩර් එක ඕනේ. ඒ වගේම කන්ටැක්ට් නම්බර් එක ඕනේ. ඒ හතර විතරයි අපිට ස්ටුඩන්ට් ටේබල් එකකින් ඕන වෙන්නේ. ඒත් එක්කම අපිට ඕන වෙනවා මෙන්න මේ එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකකින් ස්ටුඩන්ට්ගේ මාක්ස් කීයද කියලා. ඒ වගේම ඒකේ වැඩි මේක ඕනේ. ඒ හින්දා max කියන ෆන්ක්ෂන් එක අපි පාවිච්චි කරනවා. ඉතින් max කියන ෆන්ක්ෂන් එකේ බලනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ මාක්ස් වල වැඩිම එක. ඉතින් මෙතනදී අපිට එතකොට හොයාගන්න පුළුවන් වැඩිම ලකුණු තියෙන්නේ මොන ස්ටුඩන්ට්ද කියලා. ඊට පස්සේ from student exam mark record table එකමයි ඉන join කරගන්නවා. exam term table එකයි student table එකයි තිබ්බහම අපිට ඇති subject table එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි වෑයකින් check කරලා බලන්න ඕනේ term name එක විතරයි. මොකද අපිට term name එක විතරයි check කරන්න කියලා දෙන්නේ. මම මේ ඔක්කොම මේවා කරගත්තා. ඉතින් මෙතනින් exam term table එකේ term name එක check කරලා බලන්න ඕනේ අපි second term කියලා. හරි ඉතින් අපේ query එක ලියාගෙන ඉවරයි. ඉතින් අපිට බලන්න පුළුවන් මේකත් execute කරලා second term එකේ subject ඔක්කොම වැඩිම ලකුණු ගත්ත කෙනා කවුද කියලා. ඉතින් මම ආයි මුලින්දලා කිව්වොත් එහෙම මුලින්ම student exam mark record table එකේ marks කියන column එකේ වැඩිම ලකුණු තියෙන එක max කියන function එකෙන් අරගන්නවා. ඒ වගේම student ගේ first name එක last name එක gender එක contact number එක අරගන්නවා. marks ටික වතාවට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි from එකෙන් දාගෙන තියෙනවා අපේ student exam mark record table එකෙන් දාලා මේ ටික අරගන්න ඕනේ කියලා. ඊට පස්සේ ඉන join කරගෙන තියෙනවා student table එක exam term table එකේ. මොකද student table එකකින් අපිට student ගේ විස්තර ඕනේ. exam term එකෙන් check කරලා බලන්න ඕනේ second term එකට අදාළ දේවල් ටික. ඉතින් මෙතන ව්‍යායකෙදි check කරලා බලනවා ඒක term name එක second term එක කියලා. ඉතින් අපි execute කරගෙන බලමු මේකත් හරියට execute වෙනවද කියලා. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් 98.5ක් මාර්ක්ස් අරගෙන තියෙනවා සඳුන් විජේරත්න කියන කෙනා. ඉතින් මේ විදිහට තමයි අපේ හතරවෙනි ක්වෙස්චන් එකටත් ආන්සර්ස් අපි හදාගත්තේ. අපි query එක තියාගත්තේ.
ඉතින් මෙන්න තියෙන ක්වෙස්චන්ස් 4 අපි ක්වෙස්චන්ස් 4ටම දැන් ආන්සර්ස් දීලා ඉවරයි